ඔව් ගොබ්බෙක් වගේ බලාගෙන ඉන්නේ නැතුව මාත් එක්ක කියහන් ඔව්. පාඩම් බං තොටයි පාඩම් තියෙන්න ඕනේ. තෝනේ ඔක විභාගෙට ගිහින් ලියන්නේ මට යකා වෙනකන් ඉන්නකොට. යකෝ කියහල්ලා ගෙදර මිනිස්සු ඔය මිනිස්සු සල්ලි ගෙවන්නේ මට නිකන් නෙවෙයි. අනිවාර්යෙන් කටේ ගෙඩි දාන්න ඕන බලන්නකෝ. දෑතේ කරගැට කියලා එමුද ඔක්කොටම කලින්. කවි පංක්තිය නිකන් කියලා එමු. හරි දැන් ඕක ඔය තේරී මේරී සින්දුවේ තාලෙට ඔයාලට පාඩම් කරගන්න පුළුවන්. හරි. ඔයාලට තේරී මේරී සින්දුවේ තාලෙට පාඩම් කරගන්න පුළුවන්. කවුරු හරි හදනවා නම් ඔන්න AI වලින් හරි හදාගන්න. හරි. තේරී මේරී මේරී තේරී අන් ඒ තාලෙට යන්නේ බං. දෑතේ කරගැට සිඹ සනසන්නට ලා ගොය මේ දලු පවන් සලයි දහදිය මුතු ඇට මල් වරුසාවි කරල් බරින් පීදී වැගිරෙයි. අඩ සඳ මෝරණ මැදියම් අහසින් බිලිඳු හදට කිරි දියර ගලයි. හෙට ඉදිවන නව ලෝකය දැක දැක පුංචි පුතා හීනෙන් හිනැයි. දහසක් වැව් බැඳි යෝධ මිනිස් කැල යළි ඉපදී ඇති මව් දෙරණේ. සත් රුවනින් නව නිදහන් මතු වී පුතුගේ සිනාවෙනි ඔප වැටුනේ. දෑසේ කඳුලැලි පිසදා බලනෙමි හෙට හිරු එළියට වඩින දිනේ. ණය නැති බිය නැති නිවහල් යුගයක පුංචි පුතා රජ කරනු පෙනේ. තෝ ගොබ්බෙක් වගේ බලාගෙන ඉන්නේ නැතුව මාත් එක්ක කියහන්. මට ඕක කටපාඩම් බං තොටයි පාඩම් තියෙන්න ඕනේ. තෝනේ ඕක විභාගෙට ගිහින් ලියන්නේ මට යකා වැහෙනවා. උඹලා මගේ මූණ දිහා බලන් ඉන්නකොට. යකෝ කියහල්ලා ගෙදර මිනිස්සුන්ටත් එක්ක ඇහෙන්න. ඔය මිනිස්සු සල්ලි ගෙවන්නේ මට නිකන් නෙවෙයි. පාඩම් කරගෙන ඉන්න. ආයෙ මුලින් ඉඳන් කියමු අපි. කියන්න ඕනේ. හැබැයි කිව්වේ නැති එක අනිවාර්යෙන් කටේ ගෙඩි දාන්න ඕන බලන්නකෝ. දෑතේ කරගැට සිඹ සනසන්නට ලා ගොය මේ දලු පවන් සලයි. දහදිය මුතු ඇට මල් වරුසාවි කරල් බරින් පීදී වැගිරෙයි. අඩ සඳ මෝරණ මැදියම් අහසින් බිලිඳු හදට කිරි දියර ගලයි. හෙට ඉදිවන නව ලෝකය දැක දැක පුංචි පුතා හීනෙන් හිනැහෙයි. දහසක් වැව් බැඳි යෝධ මිනිස් කැල යළි ඉපදී ඇති මව් දෙරණේ. සත් රුවනින් නව නිදහන් මතු වී පුතුගේ සිනහවෙනි ඔප වැටුනේ. දෑසේ කඳුලැලි පිසදා බලනෙමි හෙට හිරු එළියට වඩින දිනේ. ණය නැති බිය නැති නිවහල් යුගයක පුංචි පුතා රජ කරනු පෙනේ. මාගත වෙහෙසට ආදරයෙන් දී උල්පත පාදන පුංචි පුතුන්. ඒ ගත වෙහෙසම සතුටක් වෙයි මට ඔබ සිහිවන විට පුංචි පුතුන්. 2500 වසරක් තිස්සේ මා දුටු සිහිනය පුංචි පුතුන්. ඔබ හට ලෝකය ඉදි කර දී මිස යා නොහැකිය මට පුංචි පුතුන්..